යට තට්ටු යට. යට තට්ටු නෑ නේද? යට තට්ටු නෑ. බුදුන් වහන්සේලා ඊට පස්සේ එයා වෙලාවට එයාලා ළමයා කොහෙටද දාන්න කුලියට මේක දීලා කතා කරගෙන ඔක්කොම කරගෙන ගිහිල්ලා ගෙදරින්. දැන් දවස් 3-4ක්වත් ඇතිද මං දැන් ගිහිල්ලා. යට තට්ටු යට. ඒ තව කිල නැද්ද මං අර කුඩේ තියෙන්නේ බබාගේ. එයාලා අයින් වෙන්න ඇති බඩු තව අස් කර කර හිටියේ. ගෙදරින් යන්න. කුලියට දීලා මේ කොහෙද ඔය යන්න. දැන් ගිහිල්ලා තියෙන්නේ කොහෙද? යට තට්ටුවක් නෑ. යට තට්ටුව නිකන් මෙතන එහෙම ගිලා බැහැලා තියෙන්නේ. අර අර එහා පැත්තේ අනුරාය ගේ ගිහිල්ලා නේද? ඈ එහා ගේ ගිහිල්ලා. ඒ ගිහිල්ලා? අනුරාය ගේ ගිහිල්ලා. කොහොමද?